YouTube live යන්නේ කියලා එහෙනම් අපි යනවා වීඩියෝ ඔයගොල්ලෝ මුලින්ම YouTube එකට යන්න ඊට පස්සේ දැන් තියෙනවා YouTube එකේ තියෙනවා මෙන්න මෙතන මේ වර්ණ create කියන දේ ඊට පස්සේ go live වෙන go live දීලා මේ ඊට පස්සේ ඔයගොල්ලෝම black screen එකට ඊට පස්සේ එතන මේ webcam එකට යන්න ඊට පස්සේ මේ ඉතන ඔයගොල්ලන්ට ඕන ටයිටල් එකක් ගහන්න මම මේ ටෙස්ටිං වීඩියෝ කරනවා ටෙස්ට් කියලා ගහනවා ඊට පස්සේ ඔයගොල්ලන්ට description එකේ උදාහරණයක් ඕනනම් මෙතෙන් thumbnail එකක් කරලා හැරි මෙතනින් ඔයගොල්ලන්ට ඕන playlist එක දාන්න ඕන එක දාන්න ඔයගොල්ලෝ කැමති එක දාන්න ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතෙන් tag කරනවා tag කරලා හැරි නම් දැන් testing එකක් ඉඳලා tag කරන්න මෙතන ඊට පස්සේ customization කියලා යන්න මෙතන ඔයගොල්ලන්ට message එකක් පේනවා අපර වාරා තියෙනවා ඔයගොල්ලන්ට අම්ජානකට දාන්න slow mode එක දාන්න ඒක වෙනස් කරනවා නම් ඊට පස්සේ ඉතින් යන ඒකේ public ගාගෙන ඔයගොල්ලෝ schedule කරන වෙලාව මෙතන දාන්න ඊට පස්සේ දාන්න දෙන්න දාන්න දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට බලන්න හැටි මේ live එකට මේ go live කියන එක දෙන්න ඊට පස්සේ ඔයගොල්ලෝ දෙලිමයි යනවා go live කියන එක ඊට පස්සේ ඔයගොල්ලෝ මේ live කියන එක යනවා ඔයගොල්ලෝ මයික්‍රෝ share කරනවා ඉතින් share කරලා මම share කරලා ඊට පස්සේ එතරයි guys එහෙනම් අද වීඩියෝ නම් thank you Thank you.